Hello everyone. Today I'm going to teach you how to talk in English while you're in a telephone conversation. ඔයාලා මේ telephone conversation එකක ඉන්න අවස්ථාවකදී කොහොමද ඉංග්‍රීසියෙන් කතා කරන්න කියලා මම අද මේ lesson එකේදී ඔයාලට උගන්වනවා. වෙනම informal situation එකකදී ඔයාලා කතා කරන්න ඕන මෙන්න මේ විදිහට, formal situation එකකදී කතා කරන්න ඕන මේ විදිහට කියලා මම වෙනම උගන්වනවා. දුරකථන සංවාදයක් ගත්තාම අපි අපේ ආයතන ප්‍රධානියා එක්ක කවුරු හරි අපි ගරු කර යුතු පුද්ගලයෙක් එක්ක අපිට බෑ යාළුවොත් එක්ක කතා කරනවා වගේ කතා කරන්න නේද? අපිට සමීප අයත් එක්ක කතා කරන විදිහට බෑ අපිට එයාලත් එක්ක කතා කරන්න. එතකොට මේ ආයතන ප්‍රධානියා අපේ ඔය බොස් ඔය වගේ විශේෂ කෙනෙක් එක්ක කතා කරද්දී අපි ටිකක් polite වෙන්න ඕන. එතකොට අන්න ඒ වගේ අවස්ථාවකට කියනවා අපි formal situation එකක් කියලා. ඒ වගේම තමයි informal situation එකක් කියලා කියන්නේ අපි අපේ යාළුවෝ එක්ක අපේ සමීප අයත් එක්ක කතා කරන වගේ අවස්ථාවකට අපි කියන්න පුළුවන් informal situation එකක් කියලා. හරි? ඒතර මම අද ඔයාලට කියලා දෙනවා ටෙලිෆෝන් conversation එකක් කොහොමද හරියට ඔයාලා ඉංග්‍රීසි වලින් කතා කරලා ඉදිරියට අරගෙන යන්නේ මේ formal situation එකකදී ඒ වගේම informal situation එකකදී කියන එක. මුලින්ම අපි මේ dialogue එක බලලා ඉමු. Hello Anne. Oh, sorry. Who is this? This is Keith speaking. Oh, didn't have your number saved. No worries. By the way, we're planning a trip to New Orleans. Would you join us? Cheers for inviting me. Sure, it sounds cool. Okay then, I'll text you for more details. Alright, see you then. Okay, bye. හරි, අපි මේ දෙබසේ එක වාක්‍යෙන් වාක්‍ය ගමු. මුලින්ම කියනවා hello Anne කියලා කියනවා. මෙතන මතක් කරන්න ඕන මේක informal situation එකක්. අපි බොස් කෙනෙක් එක්ක වගේ කතා කරන එකක් නෙවෙයි. අපේ යාළුවොත් එක්ක කතා කරන අවස්ථාවක්. එතකොට informal situation එකක් මේක. ඒ නිසා අපිට hello, hi, hey, what's up ඔය වගේ informal phrases භාවිතා කරලා යාළුවට greeting එකක් දීලා අපේ දෙබස ආරම්භ කරන්න පුළුවන්. මුලින්ම කියනවා hello Anne කියලා කියනවා. පළවෙනි කෙනා කියනවා hello Anne කියලා කියනවා. එතකොට අනිත් කෙනා මොකද කියන්නේ? sorry, who is this? සමා වෙන්න කවුද මේ කියලා අහනවා. හරි, ඒ කියන්නේ යා නම්බර් එක සේව් කරගෙන නැහැ. who is this? sorry, who is this? ඊට පස්සේ ආරයා මොකද කියන්නේ? this is Keith speaking. මේ කතා කරන්නේ Keith කියලා කියනවා. oh, didn't have your number saved. ඔයාගේ නම්බර් එක සේව් කරලා තිබ්බේ නැහැ. ඊට පස්සේ අනිත් කෙනා කියනවා no worries. ප්‍රශ්නයක් නැහැ. ඒකට ප්‍රශ්නයක් නැහැ. by the way, එයා කතා වෙනස් කරනවා. ඒකට ප්‍රශ්නයක් නැහැ. by the way, ඒක නෙමෙයි. we are planning a trip to New Orleans. අපි New Orleans trip එකක් plan කරනවා. would you join us? ඔයත් අපිත් එක්ක join වෙනවද? ඔයත් අපිත් එක්ක එකතු වෙනවද? ඊට පස්සේ අනිත් කෙනා මොකද කියන්නේ? cheers for inviting me. මෙතන අපි cheers කියන වචනේ භාවිතා කරන්න පුළුවන් වෙන්නේ අපිට ඔය සමීප කෙනෙක් එක්ක යාළුවෙක් එක්ක වගේ අවස්ථාවන් වලදී විතරයි. අපිට අපේ boss එක්ක cheers for inviting කියන්න බෑ. හරි? cheers කියන්නේ අපි සතුට ප්‍රකාශ කරන්න භාවිතා කරන වචනයක්. to express our joy and excitement. හරි? එතකොට මේ cheers කියන වචනේ අපි ගොඩක් formal situation වලදී භාවිතා කරන්නේ නැහැ. informal situations වලදී තමයි අපි මේක භාවිතා කරන්නේ. එතන cheers for inviting me කියලා කියන්නේ එයා සතුට ප්‍රකාශ කරනවා මටත් ආරාධනා කිරීම සම්බන්ධව. හරි, එයාටත් ආරාධනා කිරීම සම්බන්ධව එයා සතුට ප්‍රකාශ කරනවා. cheers for inviting me. එයා තව වාක්‍ය ටිකක් කියනවා sure, it sounds cool. sure, අනිවාර්යෙන්ම ඒක interesting. it sounds cool කියලා කියන්නේ ඒක interesting. it sounds interesting කියන එක තමයි it sounds cool කියලා කියන්නේත්. අනිත් යාළුවා කියනවා okay then, I'll text you for more details. හරි, එහෙනම් මම ඔයාට ටෙක්ස්ට් කරන්නම්, මම ඔයාට මැසේජ් කරන්නම් තවදුරටත් විස්තර කියලා. අනිත් යාළුවා කියනවා ඊට පස්සේ alright, see you then. මේ bye කියනවා වෙනුවට අපිට භාවිතා කරන්න පුළුවන් phrase එකක් තමයි see you soon කියන එක. ඒ කියන්නේ ඔයාව ඉක්මනින් දැක ගැනීමේ බලාපොරොත්තුව සහිතව තමයි ෆෝන් කෝල් එක මෙතනදී අවසන් කරන්නේ. හරි, see you soon. අනිත් යාළුවා ඊට පස්සේ කියනවා bye කියලා ෆෝන් කෝල් එක අවසන් කරනවා. අපි තවත් පුංචි ඩයලොග් එකක් බලලෙමු. hi, is this Joan? no, sorry, you have the wrong number. oh, sorry, thanks. no worries. එතනදී මොකද උනේ? එක යාළුවෙක් අහනවා hi, is this John? මේ Johnද කියලා අහනවා. ඊට පස්සේ අනිත් කෙනා කියනවා no, sorry, you have the wrong number. නෑ, සමා වෙන්න ඔයාට නම්බර් එක වැරදිලා. you have the wrong number කියලා කියන්නේ ඔයාට නම්බර් එක වැරදිලා. ඔයා හිතපු නම්බර් එක නෙමෙයි මේ. ඔයාගේ නම්බර් එක වැරදි. ඔයා ඩයල් කරපු නම්බර් එක වැරදි කියන මීනින් එක තමයි එතන තියෙන්නේ. ඊට පස්සේ කියනවා oh, sorry, thanks කියලා කියනවා. සමා වෙන්න ගොඩක් ස්තුතියි කියලා කියනවා.
ඊට පස්සේ අනිත් යාළුවා කියනවා no worries ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයාලගේ අතින් wrong number එකක් dial වුණ වෙලාවක ඉංග්‍රීසි වලින් ඔයාලට කියන්න පුළුවන් මෙන්න මේ විදියට. දැන් අපි බලමු කොහොමද formal situation එකකදී අපි ටිකක් polite වෙලා ඒ කියන්නේ ඔය අපි boss එක්ක ගේම receptionist කෙනෙක් එක්ක ඒ වගේ අර අපි ටිකක් institute එකකට ඔය වගේ තැනකට ගන්නකොට අපි ටිකක් polite වෙන්න ඕන. මොකද මේ වගේ තැනක් formal situation එකක්. අපි දන්න අඳුරන අපිට සමීප අපේ යාළුවෙක් නෙමෙයි එතන ඉන්නේ. ඒ නිසා තමයි අපි formal situation එකක් කියලා කියන්නේ. මේ වගේ අවස්ථාවන් වලදී අපි ගොඩාක් polite වෙන්න ඕන. අපි තවදුරටත් මේ අවස්ථාව ගැන කතා කරමු. මුලින්ම ඔයාලා මේ ඩයලොග් එකත් බලලා එන්න. Good morning. This is Anne from ABC Company. May I please speak with Mr. John? Just a moment. Would you mind if I ask you what you're calling about? Is this something really important about the NIVAS project? Oh, Mr. John is in a meeting now. Would you like to leave a message? Can I leave a message? Sure. Could you please ask him to send me the project files as soon as possible? Sure. Is there anything I can do for you? No thanks. That's everything. Okay, I'll give you the message. Alright, bye-bye. Bye. බලමු. මුලින්ම මම කියන්න ඕන දෙයක් තමයි අපි formal situation එකකදී ගොඩක් භාවිතා කරන්නේ polite English. ඒ වගේ වෙලාවට අපිට මෙන්න මේ වගේ phrases භාවිතා කරන්න පුළුවන්. May I, would you mind? හරි මේ වගේ phrases භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ වගේ අවස්ථාවලදී අපිට බෑ direct කියන්න මට ඕන මෙන්න මෙයාට කතා කරන්න. ඒ වගේ කියන්න බෑ අපිට. හරි? මට පුළුවන්ද මෙන්න මෙයාට කතා කරන්න. අන්න ඒ වගේ තමයි අපි formal situation එකකදී කතා කරන්න ඕනේ. එතකොට I want to talk to Mr. John කියන්න බෑ. Could you please let me speak with Mr. John? ඒ වගේ අපි polite English භාවිතා කරලා තමයි formal situation එකකදී අපි කතා කරන්නේ. හරි? ඒතකොට I want මට අවශ්‍යයි. ඒ වගේ වචන වලින් ඔයාලා බැහැර වෙන්න ඕන formal situation එකකදී. අපි මේ dialogue එකේ එක වාක්‍යයෙන් වාක්‍ය බලමු කොහොමද මේ formal dialogue එක ගොඩනැගිලා තියෙන්නේ කියලා. එතකොට එතනදිත් අපි අර informal situation එකකදී වගේ hi, hello, hey, what's up කියන්නේ නැහැ. අපි ටිකක් අර polite greetings තමයි භාවිතා කරන්නේ. එතකොට අපිට කියන්න පුළුවන් good morning, good afternoon, good evening. ඒ වගේ greetings භාවිතා කරන්න පුළුවන්. හරි? එතකොට අපි කියන සුබ උදෑසනක් good morning. This is Anne from ABC Company. මම මේ කතා කරන්නේ Anne ABC Company එකෙන්. May I please speak with Mr. John? මට Mr. John එක කතා කරන්න පුළුවන්ද? කරුණාකරලා මට Mr. John එක කතා කරන්න පුළුවන්ද? බලන්න එතන තියෙන politeness එක. හරි? I want to talk to Mr. John කියන්නේ නැහැ. හරි? අපි polite English තමයි භාවිතා කරන්නේ. ඊට පස්සේ අනිත් කෙනා මොකක්ද දෙන උත්තරේ? Just a moment. මොහොතක් ඉන්න, ටික වෙලාවක් ඉන්න කියන එක. Would you mind if I ask what you're calling about? ඔයා මොනවා හරි හිතනවාද? ඒ කියන්නේ ඔයාට comfortableද? ඔයාට කමක් නැද්ද? මම ඔයාගෙන් ඇහුවට ඔයා මොනවා සම්බන්ධවද මේ call කරන්නේ කියලා. ඊට පස්සේ අනිත් කෙනා මොකද කියන්නේ? This is something really important about the NIVAS project. මේක ගොඩාක් වැදගත් දෙයක් අපේ අලුත්ම project එක ගැන. අනිත් කෙනා ඊට පස්සේ කියනවා Mr. John is in a meeting now. Mr. John ඉන්නේ දැන් meeting එකක. Would you like to leave a message? ඔයා කැමතිද පණිවිඩයක් මෙතන තියන්න? ඒ කියන්නේ ඔයා කැමතිද මට ඔයාගේ පණිවිඩය කියන්න? එතකොට මට පුළුවන් Mr. John මේක ගැන දැනුවත් කරන්න කියන අදහස තමයි එතන තියෙන්නේ. ඊට පස්සේ ආයෙ අනිත් කෙනා අහනවා Can I leave a message? මට පුළුවන් ද මෙතන message එකක් තියන්න? ඊට පස්සේ අනිත් කෙනා කියනවා Sure. අනිවාර්යෙන්. Could you please ask him to send me the project files as soon as possible? ඔයාට පුළුවන් ද එයාට කියන්න project එකේ files ටික ව්‍යාපෘතියේ files ටික මට හැකි ඉක්මනින් එවන්න කියලා. Sure. Is there anything I can do for you? Sure. අනිවාර්යෙන් මම මේ දේ කරන්නම්. මට ඔයා වෙනුවෙන් කරන්න පුළුවන් තව මොනවා හරි දේවල් තියනවද කියලා අහනවා. ඊට පස්සේ අනිත් කෙනා කියනවා No thanks. නෑ ගොඩක් ස්තුතියි. That's everything. ඒ තමයි ඔක්කොම. මට එච්චරයි වෙන්න ඕනේ කියන අදහස. Next sentence. Okay, I'll give the message. මම message එක දෙන්නම්. හරි මම message එක දෙන්නම්. Alright, bye bye. හරි bye bye කියලා මෙතන අවසන් කරනවා. ඊට පස්සේ අනිත් කෙනාත් කියනවා Okay, bye. හරි bye කියලා දෙබස අවසන් කරනවා. Hello, this is Anne speaking. Could you please with the sales manager of the company? What? Could you please speak up a little bit? Could you let me speak to the sales manager of the company? Oh, sorry, I can't hear you clearly. How about now? That's better. බලන්න මෙතන තවත් චුට්ටක් වෙනස් විදිහේ ඩයලොග් එකක් තියෙනවා. මුලින් කියනවා Good morning, this is Anne speaking. සුබ උදෑසනක් මේ Anne කතා කරන්නේ. Could you please let me speak with the sales manager of the company? ඔයාට පුළුවන් ද කරුණා කරලා මට කතා කරන්න ඉඩ දෙන්න මේ කම්පැනි එකේ සේවා කළමනාකරු සමග. ඊට පස්සේ කියනවා What?
could you speak up a little bit? මොකක්? ඔයාලට පුළුවන් ද තව චුට්ටක් සද්දෙන් කතා කරන්න, තව චුට්ටක් හයියෙන් කතා කරන්න? Sorry, I can't hear you clearly. සමා වෙන මට ඔයාව හරියට පැහැදිලිව ඇහෙන්නේ නැහැ. ඊට පස්සේ අනිත් කෙනා කියනවා how about now? කොහොමද දැන්? දැන් කොහොමද කියලා අහනවා. ඊට පස්සේ අනිත් කෙනා කියනවා yeah, that's better. ඔව් ඒක කලින්ට වඩා හොඳයි. ඒ කියන්නේ දැන් කලින්ට වඩා ඇහෙනවා කියන අදහස. ඒ වගේම අපි කොහොමද කියන්නේ මේ මම ඉන්න තැනට සිග්නල් නැහැ. කොහොමද කියන්නේ there's not much reception here. එහෙමත් නැත්නම් there's not much signal here කියන්න පුළුවන්. There's not much reception here. There's not much signal here. ඒ වගේම කොහොමද කියන්නේ මගේ බැටරි එක, මගේ charge එක, ෆෝන් එකේ charge එක, මගේ බැටරි එක බහින්න යන්නේ. බහින්න ගොඩක් ළඟයි කියලා කියන්නේ කොහොමද? My battery is about to die. My battery is about to die. ඒ වගේම අපිට මෙන්න මෙහෙම කියන්න ඕන උනොත් මේ ස්ථානය ගොඩක් ഘോഷාකාරී. ඔයාට කමක් නැද්ද මම ඔයාට විනාඩි 15කින් විතර ආපහු කෝල් කළාට? කොහොමද ඒක කියන්නේ? This place is so noisy. Would you mind if I call you back in 15 minutes? Would you mind if I call you back in 15 minutes? Alright, that's it for today's lesson guys. අදටල මේ lesson එක මෙතනින් ඉවරයි. දැන් ඔයාලා දන්නවා කොහොමද formal situation එකක ඒ වගේම informal situation එකකදී කොහොමද හරි විදියට telephone conversation එකක් කරගෙන යන්නේ කියලා. ඉතින් මම අද මේ ඔයාලට කියලා දුන්න dialogues ටික ඔයාලා කොලේක note down කරගෙන මේව ගෙදර ඉද්දි නිකන් practice කරන්න. හරි? එතකොට ඔයාලට පුළුවන් ඔයාලගේ යාළුවෙක් එක්ක දුරකථනයෙන් ලස්සනට කතා කරන්න. ඉතින් මට ඔයාලට කියන්න තියෙන්නේ මේ ඩයලොග්ස් ඔයාලා හැකි තරම් ප්‍රැක්ටිස් කරන්න. එතකොට තමයි ඔයාලට පුළුවන් වෙන්නේ. හරි. එහෙනම් මට කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න ඔයාලට ලෙසන් එක තේරුණාද කියලා. නම් මම ඉක්මනටම ආයෙත් අලුත් ලෙසන් එකක් අරගෙන ඔයාලව හම්බෙන්න එන්නම්. Bye. Lots of love for you guys.